ඔන්න කලින් වීඩියෝ එකෙන් මං ෂෙයා කරගත්තේ නාථ දෙවියන්ගේ අනුහස් පිරුණු හිතන පතන දේවල් ඉෂ්ට වෙන පන්සලක් ගැන. ඉතින් මේ ධාතු මන්දිරය තියෙන්නෙත් ඒ පන්සලේම තමයි. පුදුම තරම් හිත නිවෙනවා මේ ධාතු මන්දිරය ඇතුළට ගිහින් වන්දනාමාන කරනකොට. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක දැකලා තව එක්කෙනෙක් හරි මෙත්මුනිගම තියෙන මේ මෙත්මුනි විහාරය වැඳලා ඒ ආශිර්වාදය තමන්ගේ මුළු ජීවිත කාලයටම ලබා ගන්න පුළුවන් නම් ඒක ගොඩාක් වටිනවා කියලා. ඉතින් මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. මේ සම්පූර්ණම නිර්මාණය කරලා තියෙන්නේ අපට මේ ධාතු මන්දිරය පෙන්නන්න අපිව එක්කන් යන ස්වාමීන් වහන්සේ විසින්. ඉතින් උන්වහන්සේටත් මේ පින් හැමදාමත් ආශිර්වාදයක් විදිහට තියේවි..